මම දැක්කා එයා 125ක් ගහනකොට ඕවල් එකේ සෙකන්ඩ් ඉනින්ග්ස් ගහලා අර එංගලන්තේ ටෙස්ට් මැච් එක දිනනකොට ඇත්තටම මේ ඉංග්ලන්ඩ් ක්‍රිකටර්ස් එයාට ක්ලැප් කරනවා. ඒ එච්චර සීම් වෙනකොට එයා කවර් කරලා ගහන විදියට. ඒ කියන්නේ හරි චැලෙන්ජ්, ඒ කියන්නේ හරිම චැලෙන්ජින් ඒ වගේ රටක ඒ වගේ ෂොට්ස් ගහන්න. ඉතින් ඒගොල්ලන්ගේ අතින් එයාව ඇප්‍රීෂিয়েට් වෙනවා කියන්නේ සෑහෙන දුර ගියපු ක්‍රීඩකයෙක්. ඉතින් හරි ඉම්පෝටන්ට් මේ ක්‍රීඩකයාව හරියට මැනේජ් කරලා හරි තැන්වල බැට් කරලා මෙයා තාම හරි තරුණ ක්‍රීඩකයෙක්. ඉතින් මෙයාගෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන් ලංකාවට.